මේක පුතේ ටිකක් අමාරුයි ඒ හින්දා කල්පනාවෙන් හොඳට කරන්න ඕනේ තිත්‍යාකර රූපාන්දින මේ බල මේ හැම එක තිතක් තිතක් ගානේම මේ පැන්සල අරගෙන අඳින්න ඕනේ දැක්කද මේ හැම එකක්ම මේ විදිහට අඳින්න ඕනේ මේ හැම එකක්ම මෙහෙම ඇඳලා ලස්සනට ඒකත් ඕගොල්ලෝ පාට පැනලා එක එක පාටින් පාට ලස්සනට පාට කරන්න ඕනේ. දැන් මේ අපි ගත්තොත් මේක දැන් පාට කරන්නේ කොළ පාටින් නේ. ඔන්න මේක කොළ පාටින් පාට කරා. ඒ තනකොළ වගේ තියෙන හැටි ගියා කරලා කොළ පාටින් පාට කරනවා. ඊට මේක තව පාට නිල් පාට. මේ මාළු වගේ එක එක පාට පාටින් පාට ලස්සනට පාට කරන්න. මෙන්න මේ වගේ ඔන්නෝම ලස්සනට කරපු එක එක පාටි ලස්සනට පාට කරන්න. දැන් ඒ වගේම දැන් මේ මොනරා මොනරාගෙත් පැන්සල අරගෙන ඉස්සෙල්ලා මේ සේරම තිත් යා කරන්න. තිත් යා කරලා මොකද කරන්නේ? මේ තිත් යා කරලා ඊට පස්සේ තමන් කැමති විදිහට පාට කරන්න.